දැන් අපිට ඒක හිනාවක්. ඇයි ඒ කෝන් පිට්ටුව කැඩිච්ච එකට ළමයා එච්චර අඬන්නේ? කෝන් පිට්ටුවේද ප්‍රශ්නේ ළමයාගේද ප්‍රශ්නේ? ළමයා චූටි. එයා ලොකුම ලෝකේ කියලා හිතන්නේ කෝන් පිට්ටු හදන එක. එයාගේ ලොකුම ලෝකේ සෙල්ලම්ගේ. නමුත් ඕකම මහමිනියෙකුට වුණා නම් අර ඉතුරු කෝන් පිට්ටුවට පයින් ගහගෙන යනවා. ඒ නිසා මේ චූටි ප්‍රශ්න මෙච්චර අපිට ලොකු, අපි පුංචි නිසා. ඊතරම් කරපු පව්කම් නන්දි මිත්‍රයන් අමතක කරලා දාලා වෙහෙර විහාර කරවලා ඉහළට ගියේ. එයා ඇඟෙන් විතරක් යෝධයෙක් නෙවෙයි. මොකෙන්ද යෝධයෙක්? හිතෙනුත් යෝධයෙක්. අපිට දැන් ඇඟවල් වලින් යෝධයෝ වෙන්න බෑ. පැහැදිලි ඒක. අපිට බෑ ඇඟවල් වලින් යෝධයෙක් වෙන්න. හැබැයි පින්වතුනි, හිතෙන් යෝධයෙක් වෙන්න පුළුවන්. හිතෙන් යෝධයෙක් වෙන දේ තමයි මානසික ශක්තිය, අභිමානය, ඔරොත්තු දීම, ප්‍රශ්න දරාගෙන ඉන්න එක. මහා මෙරක් තරම් ප්‍රශ්න දරාගෙන ඉන්නවා. පුදුම හයිය හිතක්. ඒ මිනිසුන්ට තමයි නිවන් තියෙන්නේ පින්වතුනි. මේ බිඳින්න බැරි අවිද්‍යාව නැමැති පටලය, අවිද්‍යාව නැමැති පටලය මේ සිනිඳු හිතකින් කඩන්න බෑ. තියුණු තද ශක්තිමත් හිතකින් තමයි අවිද්‍යා පටලය සිඳින්නේ, සංසාරයෙන් එතර වෙන්නේ. මේ තොත්ත බබාලා වගේ මේ ගත කරන ජීවිතේ පොඩි දෙයෙන් අඬ අඬ අනේ, පොඩි දෙයෙන් අඬ අඬ වැළ පොඩි ප්‍රශ්න මහත්තයා බොනවා. ඕක ගෙදර ලොකුම ප්‍රශ්නේ. දැන් ඔය ගෙදර විතරයිද බොන්නේ? මේ ගමේ නොබන ගෙවල් තියෙනවා නම් අතේ ඇඟිලි ගානට. අරක ලොකුම ප්‍රශ්නේ. හිනා වුන්නේ නෑ, කතා කළේ නෑ. අර ගෑණි මෙහෙම කිව්වා, මේ ගෑණි මෙහෙම කිව්වා. නූල් පොටක් නැතුව අපි ඉපදුනේ මනුස්ස ලෝකේ. අම්මා අප්පාවත් දන්නේ නෑ අපි. නමුත් දැන් වෙනකොට ඔළුවේ තියෙන කෝන්තර ගොඩ බලන්න සතුරෝ, ඊළඟට ආදරෙන් බැඳිච්ච අය, ප්‍රේමයෙන් බැඳිච්ච අය. ආදරේ ප්‍රේමය කියන්නේ හුදෙක් සම්පූර්ණයෙන්ම බොළඳකමක්මයි අද කාලේ. බොළඳකමක්මයි. අනේ රත්තරන් වස්තුව බබා කිය කියා ලස්සන වචන ටිකක් දදා මොකද්දෝ අමුතු ලෝකෙක අතරමං වෙනවා. අතරමං වෙනවා. ආදරේ සෙනෙහස කියන්නේ ඒක වෙනම එකක්. මට අම්මා කෙනෙක් ලියුමක් එවලා තිබ්බා. ඒ අම්මා දුව ඒ අම්මාව පන්නලා. දැන් උන්දැට ඒක තමයි ඊළඟ ලොකුම ප්‍රශ්නේ. රෙදි ටිකත් එළියට දාලා. ඉතින් ඒ අම්මා කවියෙන් ලියලා එවලා තියෙනවා, ආන්දරනේ අපේ දුවට කතා කරලා අහන්නකෝ. ඔය දාපු රෙදිවල පරණ චීත්තයක් තියෙනවා. ඒ චීත්තේ ඕකි පොඩි කාලේ හොටු එද්දින් පිහපු හොටු තවම වෙilla ඇති. ඕක ඇදලා බලන්න කියන්න. අම්මට වඩා වළංකටු ලොකු උනේ ඇයි කියලා අහන්න. අම්මගෙන් කරදරයි කියලා පැමිණිල්ලක් දාලා තියෙනවලු. මටද පැමිණිල්ල දැම්මේ බීපු කිරිවරටද කියලා හඳුරන්නේ මට අහලා කියන්න කියලා අම්මා කෙනෙක් ලියලා එවලා තියෙනවා. දැන් ඔය උන් දැන් ඉතින් සම්පූර්ණ ලෝකෙ ඔතන. දැන් අපි සාධාරණ අසාධාරණ බව මොනවා කතා කළත් ඒ අම්මා එක ප්‍රශ්නයක කෝන් පිට්ටුවක් කැඩිලා දැන් අඬනවා. කෝන් පිට්ටුවක් කැඩිලා අඬනවා. දරා ගන්න ඕන දරුවෝ විදියට ආවට එක එක ලෝකවලින් එන්නේ. අපිට බෑ අපිට ඕන විදියට තියාගන්න. අපේ අම්මලාගේ තාත්තලාගේ අදහස් ඔයාලා ගැන කවර ඔව් මෙහෙම හිතන්නකෝ. දැන් ඔබ වැඩිමල් කෙනෙක් මේ අම්මලා තාත්තලා. ඔයාගේ අම්මා ඔයාගේ තාත්තගේ අදහස් ඔයාට ඉෂ්ට කරන්න පුළුවන් වුණාද කියන්නකෝ. බන කියන මටවත් බැරි වුණා. ඇයි මං එහෙම කියන්නේ? මගේ අම්මගේ තාත්තගේ අදහස මාව හදනකොට හාමුදුරු නමක් කරන්න නෙවෙයි. ඒ අයගේ අදහස මාව හාමුදුරු නමක් කරන්න නෙවෙයි. නමුත් මම උනේ හාමුදුරු නමක්. මම ඉරණම විසින් අරන් ගියා. හොඳ පැත්තට එහෙම වුණා නම් නරක පැත්තටත් වෙන්න බැරිද? ළමයෙකුට වුණත් අපි අපගේ වසඟේ තබා ගැනීමේ සීමාවක් තියෙනවා. ඒ නිසා ළමයිට කන්න බොන්න දීලා හොඳ නරක දීලා උගන්වලා කියලා යුතුකම ඉෂ්ට කරලා දරුවන්ට යුතුකම් ඉෂ්ට කළා කියලා සැනසීම විඳලා මලක් පහනක් පූජා කරගෙන හිත හදාගෙන ඉන්න පින්වතුනේ.ញරුញුරු ගගා ඉන්නේ නැතුව. ලොකු එකා බලන්නේ නෑ, පොඩි එකී බලන්නේ නෑ. ඇයි දන්නවද ඕකෙන් වෙන්නේ? හිත බොළඳ වෙලා මේක උඩට යන්නේ නෑ හිත. මැරුණට පස්සේ උඩට යන්නේ නෑ. මේ හිත තරම් ශක්තිමත් කරලා වෙනස් කරන්න පුළුවන් දෙයක් තවත් නෑ. කෝටියක් පව් යට යවන්න පුළුවන් චිත්ත ශක්තියෙන්. සාක්ෂි තවත් කොමටද? අපගේ ආර්ය වූ අංගුලිමාල මහරහතන් වහන්සේ තරම් කෝටියක් පව් එක බණ පදයකින් යට යවලා ඒ හිත හැදුවනේ..